ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක් තමයි SHEIN එකේ shopping haul එකක් ගේන්න කියලා. ඉතින් මේ ළඟදී මම පොඩි shopping පාරක් දැම්මා SHEIN website එකේ. ඉතින් ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න යන්නේ මොනවද මම purchase කරේ කියලා. මම ඒගොල්ලෝකින් පර්චේස් කරා සන්ග්ලාසස් පෙයා එකක්. මම සාමාන්‍යයෙන් පොලරොයිඩ්ස් ඒවා විතරයි ගන්න. හැබැයි මේ පෙයා එක දැකලා මට ආස හිතුණා පොඩ්ඩක් ගෙනල්ලා බලන්න ඕනේ කියලා. මේක ඇත්තටම හයි ක්වොලිටි. මෙන්න මේ වගේ බොක්ස් ෆ්‍රේම් එකක් එහෙම නැත්නම් ස්ක්වෙයාර් ෆ්‍රේම් එකක් තමයි තියෙන්නේ. So I really liked it. ඉතින් මේක ප්ලාස්ටික් ෆුල් ප්ලාස්ටික් තමයි තියෙන්නේ. මේක හැබැයි UV protected වත් පොලරොයිඩ්ස් වත් නැහැ. ඉතින් මම ගෙනල්ලා බැලුවා මේක දාලා බලන්න ඕනේ මට headaches එහෙම එනවද කියලා. සාමාන්‍යයෙන් මට UV protected නැත්තම් glasses වලට ඔලුව කැක්කුම් එනවා. ඒ නිසා මම අවුරුදු ගාණක් මම UV protected ඒවා විතරයි පාවිච්චි කරේ. හැබැයි මට ආස හිතුණා මේ පෙයා එක දැකලා order කරලා බලන්න ඕනේ කියලා. ඉතින් මේක දාලාම තමයි බලන්න ඕනේ මේකෙන් මගේ ඇස් දෙකට effect එකක් තියෙනවද නැද්ද කියන එක. ඉතින් ඉස්සල්ලාම purchase කරේ මෙන්න මේ glasses දෙක. ඊළඟට මම එයාලගෙන් purchase කරේ මෙන්න මේ sandal පෙයා එක. හරිම ලස්සනයි. මේක chocolate brown වගේ color එකක sandal පෙයා එකක්. මේක හරිම ලස්සනට මෙන්න මේ වගේ අර ගොතලා තියෙන material එකකින් තමයි මේකේ detailing එක ගිහලා තියෙන්නේ. මම ඉතින් ගොඩාක් ආස වුණා මේ වගේ sandals වලට මම ගොඩක් සාමාන්‍යයෙන් ආසයි. ඉතින් ඒක නිසා මේක මම purchase කරා. ඉතින් මේක මම මගේ shoe size එක වෙන්නේ සාමාන්‍යයෙන් 36 37. ඉතින් ඔයගොල්ලෝ shoes ගන්නවා නම් SHEIN එකේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ සාමාන්‍යයෙන් එදිනෙදා අඳින shoes වල මෙන්න මෙතන ඉඳන් මෙතනට වෙනකන් ඔයගොල්ලෝ මැන ගන්න දිග කීයද කියලා. ඒක සෙන්ටිමීටර්ස් වලින් හරි ඉන්චස් වලින් හරි මැන ගන්න. මම නම් සාමාන්‍යයෙන් සෙන්ටිමීටර්ස් වලින් තමයි මැන ගන්න. එතකොට මට ලේසි ඒගොල්ලෝගේ size guide එකත් එක්ක මේක හරියට tally කරලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඉඳන් මෙතනට මේ දිග මැනගෙන ඔයගොල්ලෝ කැමති ඕනම shoe එකක් SHEIN එකෙන් බලද්දි අනිවාර්යයෙන්ම size guide එකට ගිහිල්ලා එතනින් බලන්න තමන්ගේ shoe එකේ තියෙන මේ සෙන්ටිමීටර් ගානට match වෙන size එක මොකක්ද කියලා. මොකද SHEIN එකේ තියෙන shoes වල sizes එක එක පෙයා එකෙන් පෙයා එකට වෙනස් වෙනවා. සමහර ඒවා යුරෝපියන් sizes වල තියෙනවා, සමහර ඒවා වෙන වෙන sizes වලට තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට මේ measurement එක තිබ්බොත් එම හරිම ලේසියෙන් shoes ඔයගොල්ලෝගේ කකුලේ ගානටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක තමයි මගේ second item එක උනේ. ඊළඟට මම ගෙන්න ගත්තා මෙන්න මේ ෆෙඩෝරා හැට් එක. ඉතින් ඔයගොල්ලෝ මගේ Instagram එකේ ඉන්න ඔයගොල්ලෝ දන්නවා මං ගිය පාර Maldives trip එකට ගිය වෙලාවේ මේ ෆෙඩෝරා හැට් එකේම black එක තමයි එයාපෝට් එකදී ඇඳගෙන ගියේ. ඒ වගේම මම හිතන්නේ Maldives මුළු tour එක පුරාවටම මං මේ ෆෙඩෝරා හැට් එක use කරා. ඉතින් මට හිතුණා ඒකේ white එකක් ගන්න ඕනේ කියලා. හරිම ලස්සනයි මේ හැට් එක. ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ඕනම trip එකක් යනකොට උනත් මේක දාගෙන යන්න පුළුවන්. හරිම cute, හරිම ලස්සනයි. ඉතින් outdoor වලට විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් indoors වලටත් style කරනවා පිටරට කට්ටිය නම් hats. ඉතින් හරිම ලස්සනට වගේ outfits මෙන්න මේ වගේ hat එකක් එක pair කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේකත් මම ගත්තේ SHEIN එකෙන්. ඉතින් SHEIN එකේ hats වලට මම ගොඩාක් ආසයි. ගොඩාක් හොඳ quality එකක් තියෙනවා. ඉතින් මම ගොඩාක් ආස වුණා මේ hat එකටත්. හැබැයි ඉතින් සුදු නිසා හරියට පරිස්සම් කරන්න ඕනේ. මේක තමයි මම ඊළඟට ගත්තේ. ඊළඟට මම ගත්තා මෙන්න මේක. මොකද්ද මේ? මේ ඇවිල්ලා passport pouch එකක්. මගේ පරණ passport pouch එක දැන් ඇත්තටම සවුත් වෙලා. මොකද අවුරුදු ගාණක් තිස්සේ මම එකම pouch එක තමයි පාවිච්චි කරේ. ඉතින් ඒ නිසා මම මේක purchase කරා. ඉතින් මේක ටිකක් ලොකු pouch එකක්. මේක අනිත් එක ගොඩාක් ඉඩ තියෙනවා. මෙන්න මේ වගේ ඕපන් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩාක් කම්පාර්ට්මන්ට්ස් තියෙනවා. ඔයගොල්ලෝගේ પાස්පෝර්ට් එක දාන්න, වීසා වල මොන හරි කොළ තියෙනවා නම් බෝඩින් පාස් එක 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 ඒවා මේ දාන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලන්න කැමති නම් රටකට යද්දි මේ වගේ පවුච් එකක් අපි කොහොමද හරියට මේකේ මොනවද ගෙනියන්නේ, මොනවද මේකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මොනවද කියන එක බලන්න කැමති නම් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එතකොට මම අනිවාර්යයෙන් මගේ ඊළඟ ටුවර් එකේදී මම කොහොමද මේ මගේ પાස්පෝර්ට් පවුච් එකට මොනවද මම දාන්නේ කියන එක මම ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් මේක ගන්න විශේෂ හේතුවක් තියෙන. මේකේ මෙන්න මේ වගේ ඉස්සරහින් පොකට් එකක් තියෙනවා. ඒ වගේම පිටිපස්සේ මෙන්න මේ වගේ zipper එකක් එක්ක තව පොකට් එකක් තියෙනවා. ඉතින් මේකේ pockets ගොඩාක් තියෙනවා. ඒ නිසා ගොඩාක් දේවල් මේකට දාන්න පුළුවන්. පෑනක් දාන්න පුළුවන් කොටසක් තියෙනවා. ඉතින් මේක ගොඩාක් useful. නිතර රට යන කෙනෙක් නම් එහෙම කෙනෙක්ට මේක ගොඩාක් useful වෙන දෙයක්. ඉතින්
මේක තමයි මම SHEIN එකෙන් ඊළඟට purchase කරපු දේ. ඔන්න ඊළඟට පෙන්වන්න යන එක නම් ඇඳලා පෙන්වන්න බෑ. මොකද ඒක night dresses දෙකක් මම ගෙන්න ගත්තේ. මෙන්න මේ black night dress එක හරිම ලස්සන silk material එකේ වගේම ලස්සනම ලස්සන lace detailing එකක් තියෙනවා. මෙන්න මේ වගේ short night dress එකක්. මෙතින් එතන පිච් එකෙන් බලා ගන්න පුළුවන් මේක ඇඳම කොහොමද කියලා. ඊළඟට red color එකක් ගත්තා. මෙන්න මේ වගේ හරිම ලස්සන ඒකත් lace finishing එකක් තියෙනවා. මෙන්න මේ වගේ size දෙකෙත් ලස්සන lace finishing එකක් තියෙනවා. හරිම sexy night wear එකක්. ඉතින් මෙන්න මේවත් හරිම ලාභයි $7ක් වගේ තමයි මට උනේ මට මතක විදියට. මම මෙතන prices එක දාන්නම් මේ හැම item එකක්ම. ඊළඟට මම ඒගොල්ලෝගෙන් ලස්සන hand bag එකක් ගත්තා. මෙන්න මේ බෑග් එක. ඉතින් මං ආසාවෙන් හිටිය කාලෙක ඉඳන් මෙන්න මේ වගේ බෑග් එකක් හොය ටිකක් ලොකු බෑග් එකක්. ඉතින් මං ගොඩාක් ආසයි ස්නේක් print තියෙන බෑග්ස් වලට. හරිම ක්ලාසි මේ බෑග්ස්. ඉතින් මෙන්න මේ බෑග් එක තමයි මම ගත්තේ. ඉතින් මේකේ ඇතුලේ කම්පාර්ට්මන්ට්ස් මොකුත් නැහැ. ගොඩක් හොඳට ඉඩ තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් ටිකක් ලොකු බෑග් එකක් ඔන්න ඔයා හොය හිටියනම් දැම්මම SHEIN එකට යන්න. SHEIN එකේ මේ වගේ බෑග්ස් ගොඩාක් තියෙනවා. ඉතින් මේ අතරම මේ ටයිප් එකේ කලින් බෑග්ස් දෙකක් තියෙනවා. මෙතන මීට වඩා චුට්ටක් ලොකුයි මේ බෑග්ස් දෙක. ඔයගොල්ලෝට කලින් shopping hauls බලුවා නම් ඔයගොල්ලෝට මතක ඇති. මම මේ ටිකක් ලොකු බෑග්ස් දෙකක් කලිනුත් ගත්තා SHEIN එකෙන්. බෑග්ස් ගැන කතා කරනකොට තව බෑග් එකක් ගත්තා. මගේ ඉස්සරහට එන ට්‍රිප් එකකට ඕන කරන බෑග් එකක්. ඒ ඇවිල්ලා මෙන්න මේ බෑග් එක. මේක අර ගෝනි රෙද්දෙන් වගේ තමයි මහලා තියෙන්නේ. මේක ගොඩාක් අර high thick material එකක් නෙවෙයි. හරිම loose බෑග් එකක්. හැබැයි මේක මෙන්න මේ තියෙන print එකට තමයි ගොඩාක් ආස වුනේ. ඉස්සරහට මගේ එන upcoming trip එකකට මම මේ බෑග් එක style කරන්න ඕන වුණා. ඉතින් ඒක නිසා තමයි මේ බෑග් එක මම purchase කරේ. මීට අමතරව තව items දෙකක් මම ගත්තා. ඒ දෙක මෙතන නැහැ. මොකද මම ඒ දෙක already පාවිච්චි කරන්න ගත්ත හින්දා. එකක් ඇවිල්ලා මෙන්න මේ ice cube maker එක. ඉතින් මේක ඇත්තටම face එකට තමයි use කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මගේ Cosmo Beauty Studio YouTube channel එක බලලා තියෙනවා නම් ඔයගොල්ලෝට මම කියලා තියෙනවා ice මොනට apply කරන එකේ තියෙන වාසි. ඉතින් සාමාන්‍යයෙන් ice කැටයක් අතේ අරගෙන ගන්නකොට අත් දෙකටත් හරි අමාරුයි. ඒ නිසා තමයි මේක මම දැක්ක හැටියෙම බලලා order කරලා ගෙන්න ගත්තා. ඉතින් මේකේ ගොඩාක් variations තියෙනවා SHEIN එකේ. හරිම අඩු මුදලකට ගන්න පුළුවන්. ඊළඟට තව එක item එකක් මම purchase කරා. ඒ ඇවිල්ලා මෙන්න මේ luggage cover එක. මගේ දැන් වීඩියෝස් කිහිපයකට කලින් මම දැම්මා luggage haul එකක්. ඉතින් අන්න ඒ luggage haul එකේදීත් මම ඔයගොල්ලන්ට කිව්වා මෙන්න මේ වගේ luggage cover එකක් තියාගන්න ඔයාගේ luggage එක protect කරගන්න කියලා. ඉතින් මෙන්න මේන් එකකුත් මම purchase කරා. ඉතින් luggage covers ගද්දිත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලෝගේ luggage එක ඉස්සෙල්ලා measure කරලා ඒ measurement එකට ගැලපෙන විදිහට තමයි ඔයගොල්ලෝ මේ luggage cover එක ගන්න ඕනේ. නැත්නම් ටිකක් මේක එක්ක ලොකු වැඩි වෙන්න පුළුවන්, එක්ක පොඩි වැඩි වෙන්න පුළුවන්. ඉතින් luggage cover එකක් තමයි මම අන්තිමටම මේ shopping haul එකේ ඔන්න ගත්තේ. ඉතින් මං හිතන අද වීඩියෝ එකත් ඔයා ආසාවෙන් බලන්න ඇති කියලා. මාත් කාලයකට පස්සේ තමයි SHEIN එකෙන් order කරේ. දැන් මේ ඩොලර් රේට් එක ගොඩාක් ලොකු ගාණකට නැගලා තියෙන හින්දා ඇත්තටම මේවා ලංකාවේ සල්ලි වලට කන්වර්ට් කරලා බලමු. දැන් වෙනදට වඩා ටිකක් double the price වෙලා තියෙනවා. ඉතින් අත්‍යවශ්‍යම ඒවා ටිකක් තමයි මට මේ මගේ ඉස්සරහට එන trip එකකට මට අත්‍යවශ්‍යම කියලා හිතන බඩු ටිකක් තමයි මාත් ගෙන්න ගත්තේ මේ පාර. ඉතින් SHEIN කියන app එක ඔයගොල්ලෝ download කරගත්තොත් ඉතින් එහෙම ඒකේ තියෙනවා ලස්සන ඇඳුම්, hand bag, shoes, ගෙදරට ඕන කරන බඩු, ඇඳ ඇතිරිලි, carpets ගොඩ දේවල් තියෙනවා SHEIN එකේ. ඉතින් ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ලංකාවට ගෙන්න ගන්නකොට මේකට ටැක්ස් එකක් වදිනවා. දැන් මගෙන් අහන්න එපා ටැක්ස් වල ගණන් කොහොමද කියලා. මම නම් ඇත්තටම දන්නේ නැහැ. ටැක්ස් එක කොහොමද එයාලා කැල්කියුලේට් කරගන්නේ කියලා. මොකද මේ ඔක්කොටම මට ටැක්ස් එක රුපියල් 4000කට කිට්ටු වෙන මුදලක් මම ගෙව්වා. ඉතින් මේක කැල්කියුලේට් උනේ කොහොමද කියලා නම් මම ඇත්තටම කියන්න දන්නේ නැහැ. ඊට අමතරව SHEIN එකේ ඔයගොල්ලන්ට ඕනම order එකක් ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඩොලර්ස් වලින් තමයි ඔයගොල්ලෝගේ කාඩ් එකකින් කැපෙන්නේ. ඒ ඩිලිවරි කරන එකනට අමුතුවෙන් ඩිලිවරි ෆී එකක් ගෙවන්න ඕනේ නැහැ. ඔයා ඩොලර් 50ට වඩා වැඩියෙන් දෙයක් මිලදී ගන්නවා නම් ඒ වගේම යම් හේතුවකින් ඔයාට SHEIN එකේ order එකක් ආවේ නැත්තම් ඔයාට මේ මුළු මුදලම නැවත ඒගොල්ලෝන්ගේ රිෆන්ඩ් කරගන්න පුළුවන්. මට එහෙම වෙලා තියෙනවා ගෙදරට එන්නේ නැතුව. ඒගොල්ලෝ ප්‍රොමිස් වෙච්ච ටයිම් එක ඇතුළත ගෙදරට ඒ අදාළ පැකේජ් එක එන්නේ නැතුව මම ඒගොල්ලෝන්ගේ රිෆන්ඩ් එකක් ගත්තා. හැබැයි ඉතින් මගේ වාසනාවකට රිෆන්ඩ් එකත් හම්බ වෙලා සතියකට විතර පස්සේ බඩු ටිකත් ආයෙ ආවා. ඒකට ඉතින් පොඩ වින්-වින් සිටුේෂන් එකක් තමයි එතන තිබ්බේ. බට් ඉතින් අන්න එහෙම දේවලුත් සිද්ධ වෙනවා. ඒගොල්ලෝ ප්‍රොමිස් වෙච්ච ටයිම් එක ඇතුළතදී ඔයාට ඩිලිවරි එක ආවේ නැත්නම් ඒගොල්ලෝ ඔයා ගෙවපු සම්පූර්ණ මුදලම ආයෙ ඔයාගේ account එකට ඒගොල්ලෝ රිෆන්ඩ් කරනවා. account එකට කිව්වට ඔයාගේ
මෙහි බැංක් account එකට නෙවෙයි ඒගොල්ලෝගේ SHEIN එකේ wallet එකක් එනවා. ඒ wallet එකට තමයි ඒක යන්නේ. ඒතර ඔයගොල්ලෝට ඊළඟ SHEIN purchase එකේදී ඒක deduct කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ඔන්න SHEIN website එක ගැන දේවල් ටිකක් ඉගෙන ගන්න ඇති. ඒ වගේම ඉතින් SHEIN shopping haul එකක් ඉල්ලපු කට්ටියට ඔන්න ඉතින් අද ඔයාලගේ requested වීඩියෝ එක හම්බුණා කියලාත් මම හිතනවා. එහෙනම් අපි ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අමතක කරන්න එපා. තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.